ඉතින් guys සුපුරුදු විදිහම අදත් ආයිබන් කියලා පිළිගන්නවා අපේ Max බොසා founder 3 අපේ පුංචි මුචි channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයාලට අරන් එන්න හිතුවේ. ඔයාලා දකින්න නැති thumbnail එකේ සහ title එක මෙන්න මේ Aliexpress shipping ආයතනයේ කොහොමද account එක create කරගන්නේ, create කරගත්ත account එක කොහොමද verify කරගන්නේ කියලා. ඉතින් ඔයාලට වැඩි දෙයක් කරන්න නෑ මේ වීඩියෝ එක කිසිම කෙනෙක් skip නොකර බලන්න. ඒ වගේම අපේ channel එකත් මේ ආකාරයට subscribe කරගෙන bell notification එක දාගන්න ඕල්. ඊට කලින් දාලා තියෙන වීඩියෝස් වල links එකත් පහළ description box එකේ. ඒ වගේම මේ description box එකෙත් ඇති තව අලුත් දේවල් ඒවට join වෙන්න. ඉතින් අද වැඩි කතා කරන්න ඕනේ අපි දැන් යන් අපේ වීඩියෝ එකට. ඉතින් මේ Aliexpress කියන්නේ ඉතාමත් ප්‍රසිද්ධ online shopping ආයතනයක්. ඉතින් මේ Aliexpress එක කරා අපිට තාමත් පහසුවෙන් ඉතාමත්ම ලේසියෙන් අපේ ගෙදරටම ඕනෑම භාණ්ඩයක් ගෙන්න ගන්නට පුළුවන්. හරි. ඉතින් මේ භාණ්ඩයක් ගෙන්න ගන්නා දක්වාන භාණ්ඩයක් කොහොමද මේ Aliexpress කරා නිවසටම ගෙන්න ගන්නේ? ඒ සියලු විස්තර අද වීඩියෝ එකේ අඩංගු වෙනවා. එහෙම නැත්නම් වීඩියෝ සීරීස් එකක් විදිහට අරන් එන්න. ඉතින් කොහොමද භාණ්ඩයක් මෙලදී ගන්න, මේ භාණ්ඩයක් කොහොමද අපේ නිවසටම එන්නේ, කොහොමද එන්නේ සියලු විස්තර මම කියා දෙන ඉදිරියේදී. ඉතින් ඕල් ඉස්සලාම මේ account එකක් හදාගන්න ඕනේ Aliexpress කියන shipping ආයතනයේ තියෙන official website එක. ඔයාලා කරන් තියෙන ඔයාලා යන්න ඕල් ඉන්ටර්නෙට් යන web browser එකට කියලා search කරන Aliexpress කියලා. Aliexpress කියලා search කරගෙන උඩින් වෙන search results එකේ ඒගොල්ලන්ගේ official website එක අපිට බලා ගන්නත් පුළුවන්. ඒ ඔයාලා එකට යන්න ඕනේ මෙන්න aliexpress.com කියන එකට. ඉතින් මෙන්න මෙහෙම මේ official website එකේ link එකෙන් ආවට පස්සේ මෙන්න මේ වගේ interface එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මෙන්න මේ Aliexpress official website එකේ link එක බලන්න පහළ description box එකේ අනිවාර්යෙන් දාලා තියෙනවා. ඉතින් මේ description box එකේ තියෙන අනිත් ඒවාට set වෙන්න අලුත් දේවල් ඇති ගොඩාරියක් ඒවට set වෙන්න. ඉතින් මේකේ account එකක් හදාගන්න නම් ඔයාලා මුලින්ම කරන්න ඕනි ඔයාලන්ට බලා ගන්න පුළුවන්. දකුණු අත පැත්තේ උඩම තියෙනවා මෙන්න මේ වගේ option එකක්. ඉතින් මේ option එක උඩ touch කරාට පස්සේ මෙන්න මෙහෙම එනවා. මෙතන ඔයාලන්ට බලා ගන්න පුළුවන් sign in කියලා තියෙනවා, register කියලා option දෙකක් තියෙනවා. ඉතින් ඔයාලන්ට කරන්න තියෙන්නේ මෙතන register කියන එක දෙන්න. ඉතින් මෙතනම කුංචි මුචි register form එකක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මේ register form එක පුරවන්නට ඕනි. එහෙමත් නැත්නම් අපිට පුළුවන් මෙන්න මෙතන Google එකෙන් එහෙම නැත්නම් FB එකෙන් Facebook එකෙන් මෙන්න මේ වගේ option හරහා අපිට පුළුවන් මෙන්න මේකට log වෙන්න. ඉතින් මම මෙතනින් මේ register form එකෙන් account එක create කර ගන්නවා. ඉතින් මෙතන අපි location එක ශ්‍රී ලංකාව කියලා auto වැටලා ඇති. ඔයගොල්ලෝ වැටලා නැත්නම් දාගන්න. ඊට පස්සේ මෙතන email address එක දෙන්න ඕනේ. email address එකේ password එක මෙතන දෙන්න ඕනේ. ඉතින් මේ sign මෙන්න මේ register form එක පිරෙව්වට මට account එක create කරගන්න බැරි වුණා. මොකද මොකක් හරි හේතුවක් නිසා මම ඉතින් බලනවා දැන් Google එකෙන් ගිහිල්ලා account එකක් හදාගෙන ඉතින් මම මෙතන continue with Google දෙනවා. ඉතින් ඔයගොල්ලොත් එක පුරවලා බලන්න. ඔයගොල්ලෝ ආවේ නැත්නම් මම කරන විදිහට කරන්න. හරිද? ඉතින් මම මෙතන මේ Gmail account එක මෙතන ලබා දෙනවා. ඉතින් ලබා දුන්නාට පස්සේ verify and SMS code කියලා තව option එකක් එනවා. මෙතනින් අපි දෙන්න ඕනේ අපේ ක්‍රාන්ති code එක. මෙතන දෙන්න ඕනි 94. ඒක 94 දුන්නාට පස්සේ උතන මෙතන අපේ බින්දුව නැතුව අපේ phone number මෙතන ගහන්න ඕනි. ඊට පස්සේ ගැවුවට පස්සේ මේ SMS මෙතන get code කියලා option එකක් එනවා. get code කියන එක දුන්නාට පස්සේ මෙතන ඔයාලේ ආප් code එක මෙතන දෙන්න ඕනි. ඊට පස්සේ verify කරගන්නට ඕනි. මම නැත්නම් අපිට මෙතන others ways to මේ verify කියන option එකක් තියෙනවා. අපිට එතනනොත් අපේ මෙන්න මේ Aliexpress account එක verify කරගන්න. ඉතින් ඔයගොල්ලෝ ඒක බලලා කරගන්න. ඉතින් guys මෙන්න මෙහෙම තමයි මෙන්න මේ Aliexpress කියන shipping ආයතනයේ account එකක් හදාගෙන verify කරගන්න. ඉතින් මම ඊළඟ වීඩියෝ එකකින් අරගෙන බලාපොරොත්තු වෙනවා කොහොමද මෙන්න මේ Aliexpress එක හරහා ගෙදරටම අපිට බඩුවක් order කරන්නේ කොහොමද? ඒ වගේම කොහොමද කාඩ් එකක් ඇඩ් කරගන්නේ, කොහොමද ඇඩ්‍රස් එකක් ඇඩ් කරගන්නේ, සියලු විස්තර මම ඉදිරියේදී අරගෙන බලාපොරොත්තු වෙනවා. ඉතින් අද වීඩියෝ එක මම මෙතන නවත්තනවා. මේ වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාගෙන channel එකත් subscribe කරගෙන bell notification එක ඕල් දාලා අපේ මම ඊට කලින් දාලා වීඩියෝස් හතරක් අනිවාර්යෙන් බලන්න කියලා ඔයගොල්ලෝ ඉල්ලා සිටිනවා. ඉතින් ඔයාලා බය වෙන්න එපා. මේ මොකද්ද මේ කිව්වේ මේ account එක හදන්න නැති විතරනේ අද කියා දුන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ අපේ channel එකට ගිහලා බලන්න. playlist එකට ගිහලා Aliexpress කියලා ඇති playlist එකේ. ඉතින් මේ playlist එකට ගිහලා අපිට ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් Aliexpress එකේ පිළිවෙලට වීඩියෝ සීරීස් එකක් විදිහට ඇති. ඕගොල්ලෝ අනිවාර්යෙන් ඒක බලන්න.
ඉතින් ඔයගලන්ට මේ වීඩියෝ එක අවසානයේ ඒ AliExpress playlist එක ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් අද වීඩියෝ එක මම ඔහොම නවත්තන්න. අනිවාර්යෙන්ම ඉතින් ඊළඟ වීඩියෝත් මම දාන වීඩියෝත් බලන්න කියලා අනිවාර්යෙන්ම ඔයගලන් ඉල්ලා සිටිනවා. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා